ලංකාවේ හැම තැනටම යන අපේ වෙඩින් චොකලට් මේ එකම දවසේ ගියපු වෙඩින් චොකලට් ඕඩර්ස් තුනක්. ඉතින් කස්ටමර්ස්ලාට ඕන විදිහට තමයි මං ඒ ඕඩර්ස් තුනම රෙඩි කරේ. කස්ටමර්ස්ලා දෙන්නෙක්ට වුවමනා වුණේ නෝමල් ක්ලිප් ආර්ට් දාලා ඉවර වෙලා එයාලගේ වෙඩින් චොකලට් රෙඩි කරගන්න. එක කස්ටමර් කෙනෙක්ට ඕන වුණා එයාලගේ කපල් ෆොටෝ එක දාලා ඉවර වෙලා වෙඩින් චොකලට් ටික හදාගන්න. ඉතින් කස්ටමර්ස්ලා තුන්දෙනාටම රිබන් කලර්ස් එක රතු පාටින් තමයි ඕන වෙලා තිබුණේ. මං ඒ විදිහට දාලා හදලා දුන්නා. ඉතින් ඔයාලගේ වෙඩින් එකට මේ වගේ වෙඩින් චොකලට් හදාගන්න ඕන නම් අපිට කතා කරන්න. මේ රුපියල් 95න් අපේ ගියපු වෙඩින් චොකලට් ඕඩර්ස් තුන. ඉතින් මේ තුනම කස්ටමර්ස්ලා තුන්දෙනාටම ගියේ රුපියල් 90න් මට මතක විදිහට මේ තුනම පීසස් 150කට වඩා වැඩි ඕඩර්ස් තුනක්. ඉතින් ඔයාලත් කෑලි 150කට වඩා වැඩියෙන් ගන්නවා නම් රුපියල් 90න් ගන්න පුළුවන් මේ වෙඩින් චොකලට් එක. මීට වඩා ලොකු සයිසුත් අපි ළඟ තියෙනවා. ඉතින් අපි ගාව තියෙන බජට් ෆ්‍රෙන්ඩ්ලි, හැබැයි අපෙන් වැඩිපුරම යන සයිස් එකක් තමයි මේ සයිස් එක. මොකද අද කාලේ හැටියට දෙන්න පුළුවන් හොඳම විදිහේ ගිෆ්ට් එකක් තමයි මේක වෙඩින් එකට එන අමුත්තන්ට. ඉතින් අපි ලංකාවේ ඕනම තැනකට කුරියර් කරන ඔයාලගේ වෙඩින් එක ළඟ එනවා නම් අපේ WhatsApp එකට දැන්ම මැසේජ් එකක් දාන්න.